හායි යාළුවනේ ඔයාලා මගේ YouTube channel සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ ඔයාගේ ෆෝන් එක fast charge කරන්න පුළුවන් ක්‍රම 7ක් ගැන. ඉතින් ඔයාලා අනිවාර්යෙන් ඉදින්දා හැමෝම වගේ ස්මාර්ට් දුරකථන පාවිච්චි කරනවා ඇති. ස්මාර්ට් දුරකථන පාවිච්චි කරලා අපිට අනිවාර්යෙන් ෆෝන් එකේ charging කිරීම කියන එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ හින්දා තමයි අද මම වීඩියෝ එක ගෙනාවේ. මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, තව කෙනෙක්ට දැනගන්න. හරි අපි වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි පළවෙනි ක්‍රමය තමයි ඔයා ෆෝන් එක charge කරද්දී ෆෝන් එක ඕෆ් කරලා charge කරන්න. එතකොට ඔයාගේ ෆෝන් එකේ බෑක්ග්‍රවුන්ඩ් රන් වෙන ගොඩක් ඒවා නවතිනවා. ෆෝන් එක ඕෆ් කරලා තියෙද්දි ඒතර ඔයාලට ෆෝන් එක fast charge කරගන්න පුළුවන්. ෆෝන් එකේ ඒ කියන්නේ අමතර මොනවා හරි දෙයක් සිද්ධ වෙනවනම් ඒ සිද්ධ වෙන දේ නවතිනවා. ඉතින් එතකොටත් ෆෝන් එක fast charge කරගන්න පුළුවන්. හරි. අපි කතා කරමු දෙවෙනි ක්‍රමය ගැන. දෙවෙනි ක්‍රමය තමයි ෆෝන් එක charge කරද්දී එයාප්ලේන් මෝඩ් දාන්න. ඒතර එයාප්ලේන් මෝඩ් දැම්මම ෆෝන් එකේ නෙට්වර්ක් හැමදේම නවතිනවා. ඒ කියන්නේ ෆෝන් එකට එන කෝල්, SMS, එතකොට data හැමදේම නවතිනවා. ඉතින් මේක වා කාර්යබහුල කෙනෙක් වගේ නම් මේ වැඩේ වට කරන්න බැරුව ඇති. මොකද වට හැම වෙලාවම කෝල් වගේ එන කෙනෙක් නම්. හැබැයි ඔයා ගොඩක් දුරට බිසි නැති කෙනෙක් නම් ඔයාට ෆෝන් එක මොකක් හරි වැඩක් කරන්න කෙනෙක් මොකක් හරි වැඩක් කරද්දී එයාප්ලේන් මෝඩ් දාලා charge කරන්න පුළුවන්. හරි අපි කතා කරමු තුන්වෙනි ක්‍රමය ගැන. තුන්වෙනි ක්‍රමය තමයි ඔයාලා ගෙදර Wi-Fi එකක් තමයි ඔයාට ගොඩක් වැදගත් වෙයි. මොකද ඔයා ෆෝන් එක යූස් කරද්දී ගොඩක් අය පාවිච්චි කරන්නේ මොබයිල් කනෙක්ටින් එක. නමුත් ඔයා ෆෝන් එක යූස් කරද්දී Wi-Fi පාවිච්චි කරන්නේ ෆෝන් එක charge ගහලා පාවිච්චි කරන Wi-Fi යූස් කරද්දී ගොඩක් يعني අපි අර මොබයිල් ගන්නේ ඔරිජිනල් මොබයිල් කනෙක්ටින් එකට වඩා ඔයාට ඉක්මනට charge කරගන්න පුළුවන්. මොකද එතකොට අර අතරමැදි Wi-Fi කියන අතරමැදි විදිහට පාවිච්චි කරන්න මොකද අපි Wi-Fi router එක පාවිච්චි කරද්දී ඒ කනෙක්ටින් එකක් රික්වෙස්ට් එකක් යද්දී ඒක යන්නේ Wi-Fi එක කරා. හැබැයි මොබයිල් කනෙක්ටින් එකක් පාවිච්චි කරද්දී ඒක කෙලින්ම ටවර් එකට කනෙක්ට් වෙනවා. ඒ කනෙක්ට් වෙද්දී ඇත්තටම ෆෝන් එකට ගොඩක් විශාල ශක්තියක් ඇද ගන්නවා. එතකොට ෆෝන් එකේ බැටරි බහින්න සහ අපි charge කරලා පාවිච්චි කරද්දී හිමින් charge වෙන්න මේක ගොඩක් බලපානවා. හරි අපි කතා කරමු හතරවෙනි ක්‍රමය ගැන. හතරවෙනි ක්‍රමය තමයි ඔයාලා ගෙදර මොකක් හරි මියුසික් සෙටප් එකක්. එහෙම නැත්නම් ගෙදර ලැප්ටොප් එකක් තියෙද්දි ඔයාලා ෆෝන් එක charge කරන්න ඒව ගන්න. يعني USB එක PC එකට ගහලා හරි නැත්නම් සෙටප් එකට ගහලා හරි ඔය ෆෝන් එක ගොඩක් හිමින් charge වෙන්නේ. ඒ හින්දා ඔයා පුළුවන් තරම් ෆෝන් එක ඩිරෙක්ට්ලි يعني ප්ලග් පොයින්ට් එකට හරි ප්ලග් টොප් එකට හරි ගහන්න. එතකොට ඔය ෆෝන් එක ඔයාලට fast charge කරගන්න පුළුවන්. පස්වෙනි ක්‍රමය තමයි ඔයාට සාමාන්‍ය ෆෝන් එකක් ගත්තොත් ඔයාට හම්බ වෙන ඔරිජිනල් charger එක. ඒ ඔරිජිනල් charger එක තමයි ගොඩක් අය පාවිච්චි කරන්නේ. නමුත් සමහර වෙලාවට ඔයාලට ෆෝන් එක කියන්නේ charger එක ඔරිජිනල් charger නැති වෙන්න හරි මොනවා හරි දෙයක් වෙන්න පුළුවන්. එතකොට ඔයාලා ගොඩක් දුරට කරන්නේ මොකක් හරි කඩේකින් අඩු ගානට තියෙන charger එකක් මිලදී ගන්න. එතකොට එහෙම මිලදී අරගෙන ඔයා ෆෝන් එක charge කරනවා. නමුත් මේ වැරද්ද කවදාවත් කරන්න එපා. මොකද ඔයාගේ ෆෝන් එක ගැලපෙන්නේ නැති දෙයක් තමයි මේ කරන්නේ. මොකද ඔයාට හම්බ වෙන ඔරිජිනල් charger එක ඇවිල්ලා එයාලා ඒ කියන්නේ ඩිවයිස් එකට හරින විදිහේ ධාරිතාවයට එයාලා ඇවිල්ලා ගානට ඒ charger එක හදලා තියෙන්නේ. මොකද ඔයාලා දන්නේ නැති charger වලින් වෙනත් කියන්නේ වෙනත් ආයතන වල charger වලින් Samsung එකට වෙනත් ආයතනයක charger Samsung ෆෝන් වෙනත් ආයතන charger එකක් ගහද්දී ඒක ඇත්තටම ෆෝන් එකේ බැටරි පාව විනාශ වෙන හේතුවක් තියෙනවා. මොකද බැටරි ඩැමේජ් වෙනවා. ඒ හින්දා ඉතින් ඔයා පුළුවන් තරම් ෆෝන් එකට දැන් ඔය charger එක පාවිච්චි කරන්න. මොකද ගොඩක් අය අඩු ගානට තියෙන charger නම් අන්තිමේදී ෆෝන් එක බැටරි පවා සවුත් වෙනවා. ෆෝන් එක ඊට පස්සේ හිමින් charge වෙනවා. ඔරිජිනල් charger එක ගණන් වැඩි වුණොත් කමන්නේ. ඒක ඇත්තටම ගන්න. මොකද ඒක ඇත්තටම ඔයාලා ෆෝන් එකට ගොඩක් කල්පයක් වගේම බැටරි එකේ ආරක්ෂාවට ගොඩක් වටිනවා. හරි අපි කතා කරමු 6 වෙනි ක්‍රමය ගැන. ඉතින් මේ 6 වෙනි ක්‍රමය නම් ඔයාලා මීට කලින් මම හිතන්නේ ඔයාලා අහලා තියෙනවා කියලාවත්. 6 වෙනි ක්‍රමය තමයි ඔයාලා කාමරේ හරි කොහේ හරි තැනක ජනේලයක් නැත්නම් ජනේලේ හිරවෙලිය ෆෝන් එක charge කරන ස්ථානෙට එන්න තියන්න එපා. ෆෝන් එක හිරවෙලියෙන් පුළුවන් තරම් ඈත් කරලා තියන්න. මොකද ෆෝන් එකට හිරවෙලිය වැටෙද්දී ෆෝන් එකේ බැටරිය විනාශ සවුත් වෙන වගේම charger එක ස්ලෝ වෙන්න හේතුවක් වෙනවා. මොකද ෆෝන් එක ඒතොර රත් වීම සිද්ධ වෙන හින්දා ඒ හින්දා ඔයා පුළුවන් තරම් හිරවෙලියෙන් ෆෝන් එක charge කරන තැනින් හරි ෆෝන් එක යූස් කරලා දුන්නොත් මේක බලපානවා. පුළුවන් තරම් හිරවෙලියේ ෆෝන් එක වගේ ෆෝන් එක ආරක්ෂා කරගන්න. හරි අපි කතා කරමු 7 වෙනි ක්‍රමය ගැන.
හත්වෙනි ක්‍රමය තමයි ඔයා ෆෝන් එකේ බැටරි ලෙවල් එක හැම වෙලාවම يعني ෆෝන් එක පාවිච්චි කරද්දී බැටරි ගාන හැම වෙලාවම 170 හරි 104 හරි තියාගන්න. මොකද ගොඩක් අය කරන එක තමයි ෆෝන් එකේ බැටරි හොඳටම අඩු නැති කියන්නේ 105ට හරි 102ට හරි තියදී charge කරනවා. නමුත් මේක කරන්න එපා. මේක බැටරි එක කල් පැවැත්ම ගොඩක් ලොකු බලපෑමක් සිද්ධ වෙනවා. ඒ වගේම වයි ෆෝන් එක හිමින් charge වෙන හේතුව තමයි මොකද බැටරි ඩැමේජ් වෙන හින්දා. ඒ හින්දා පුළුවන් තරම් මගේ ෆෝන් එකේ බැටරි ලෙවල් එක 70 හරි 40 හරි වුණ ගමන් මම ෆෝන් එක charge කරගන්න. හරි මම හිතනවා මගේ මේ වීඩියෝ ගොඩක් ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. වැදගත් වුණා නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, තව කෙනෙක්ට දැනගන්න. මම අදට සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.